මං දැන් එන ගමන් අපේ මාමණ්ඩිට කිය කියා ආවා පෙරේදා වෙච්ච සිද්ධියක්. උකුස්සෝ ඉන්නේ අර රතු පාට රතු පාට උකුස්සෙක් එහෙ වැවක දියබෙරළිය ගොල්ලක් උඩ අවුව තපමින් හිටපු දියබරියකුට ගහලා. උකුස්ස ආපු ගමන්ම දියබරියට ගහලා එල්ලාගෙන උඩ ගිලිලා. මගේ ඥාති අයියන්නි කෙනෙක්ගේ පුත්තු දෙන්න හැම ඒ දර්ශනය වීඩියෝ කරලා තිබ්බා. ඒගොල්ලෝ හරක් බලන්න ගිහිල්ලා. දියබරියාව එල්ලගෙන පවනට බඳු වේගෙන් දැන් ඉහළට යනවලු. මූට උචිත ගහට පාත් වෙන්න. උඩට යන්න යන උකුස්සා එකපාරම කැරකි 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 ඇවිල්ලා වැටුණලු ආපහු පුතා වැව් පිටියේම. කොල්ලෝ ඒ ගමන දුවලා ගියාලු බලන්න. දුවලා ගිහින් බලනකොට අර දියබරියාගේ කඳ මැද්දෙන් නේ ඇල්ලුවේ. මේකාගේ ඔළුව පැත්තෙනුයි වල්ගෙ පැත්තෙනුයි දෙපැත්තෙන්ම උකුස්සාගේ බෙල්ලට එක ගැටයක් ගහලාලු තටු අස්සෙන් දාලා උකුස්සාගේ පෙන්ද තියෙන පැත්තට තව ගැටයක් ගහලාලු. බෙල්ලට ගහපු ගැටේ හොද්දටම හිර වෙලා උකුස්සා කට ඇරගෙන ඉන්නවලු, හුස්ම ගන්නත් බෑ. කොල්ලා තට්ටු කරලා බැලුවා. තට්ටු කරලා බැලුවාම උකුස්සට පණලු හොඳට. බැලුවලු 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 ලිහන්න ක්‍රමයක් ලිහන්නම බෑ, දැන් උකුස්සා මැරෙනවලු. මේකා දියබරියව මරලා. දියබරියව මරලා. මං ඒ ගමන කොල්ලට බැන්න ඈ යකෝ. ඇයි උඹ දියබරියව මැරුවේ? දැන් කොල්ලා ඊට පස්සේ තක්සේරුවක ඉඳලා තියෙනවා. මට කියනවා දියබරියද වටින්නේ උකුස්සද වටින්නේ? දැන් දෙන්නගෙන් එකෙක් බේරන්න ඕනේ. මට කියන්න දියබරියද වටින්නේ උකුස්සද වටින්නේ? ඇයි උඹ බේරන්න යන්නේ? ඒ දෙන්නගේ කර්මාන්තය කරගන්න ඇරලා පැත්තකට වුණා නම් දෙන්නා විසඳ ගන්න. උඹ ඇයි බේරන්න අත දාන්නේ? උඹට සද්භාවයෙන්ම කෙනෙක්ව නිදහස් කරන්න අයිතිය තියෙනවා. ඒකේ ගැටලුවක් නෑ. හැබැයි මරන්නත් අයිතියක් නෑ කියලා හිතේ තියාගනි. සැබවින්ම නම් ඒ වුණාට හාමුදුරනේ මං මැරුවේ අපේ වෙල්වල ඉන්න නයි පැටව්, පොළොංගු, කුණකට්ටෝ, මාපිල්ලු, හබරල්ලු ඔක්කොම මෙවුන්නේ එල්ලන් යන්නේ. දියබරියා මොකද කරන්නේ? දියබරියාගෙන් අපිට වැඩක් නෑ. වැඩක් තියෙන එක ඉතුරු කරන්න ඕන හින්දා මං මැරුවා දියබරියා කියලා කිව්වා. උගේ දෘෂ්ටියට අනුව, උගේ දෘෂ්ටියට අනුව ඒක හරි වාගේ පෙනුනත් ලෝක සත්‍යයට අනුව ඒක හරි නෙමෙයි. හරිම ක්‍රමය නම් දෙන්නවම බේරන්න ඕන සත්ව කරුණාවෙන්. එසේ නොවන්නේ නම් මට අදාළ නෑ, ඔවුන්ගේ ජීවන ගමන ඔවුන් ගෙවන්නේ කියලා පැත්තකට වෙන්න ඕන. අතනත් ආත්මාර්ථකාමී දෘෂ්ටියක් තිබුණු නිසාවෙන් දියමරියා මැරීම පව්. ලිඛිත සාක්ෂිද ඇති බැවින් හිරේ දාන්න බෑ. මොකද්ද පුතා මේ මිනිස්සුන්ට ගහන්න ඕනේ දෙහිඅත්ත කණ්ඩිය. මේ මිනිස්සුන්ට ගහන්න ඕනේ මේ හොරු පෙනි පෙනිම ඌට මල් මාල දානවනේ අප්පා. මේ හොරු පෙනි පෙනීම ඌ එනකොට ගමට මල් මාල දානවා. මේ අප්පා තමයි ඇදගෙන එන්නේ. අර හොරු ඇදගෙන ඇවිල්ලා මේ එන්නේ මගේ ලොකු එකා. මේකා හරහා මං තොපිට කිරි දෙනවා. මේකා හරහා පාර හදනවා. මේකා හරහා වතුර දෙනවා. මේකා හරහා සියලු පෝෂණය සාධනය කොට සුර විමනක් වාගේ කරනවා. දෙහිඅත්ත කණ්ඩිය ගහපියව් මට. ගහපියව් මුට තමා දැන් කියන්නේ. කම්ම විභංග සූත්‍රයේදී දේශනා කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේ හොරකම් කරන මිනිහාට සංසාර ගමනේදී හිඟන්නෝ වෙලා උපදින්න වෙනවා. ඒ විතරක් නෙමෙයි. තමන් හරි හම්බ කරගන්න භව භෝග සොබා දහම විසින් විනාශ කරනවා. මං මේ සැරේ දැක්කා මිනිස්සෙක්ගේ කුඹුරක් පැහිලා කපන්නේ හෙට කියලා. අලි රංචුවක් ඇවිල්ලා පුතා එක ඇටයක් ගන්න බැරි වෙන්න කෑවා. කරන්ට් වැට කඩාගෙන ඇවිල්ලා කෑවා.. කපන්නේ හෙට කියලා. ඇඬුවා, දෙඩුවා, විලාප කිව්වට වැඩක් නෑ. අලියාට සාප කෙරුවට වැඩක් නෑ. සංසාර ගමනේ අපි අන් අයට දුක් දීලා ගිනි දීලා වංචා කරලා කාපුවා පටිසන් දෙන වෙලාවට විඳ ගන්න වෙනවා. ගම් වතුරට අහු වෙනවා පුතා. අතීතයේ හොරකම් කරලා කාපු අයගේ දේපළ. ගින්දරට අහු වෙලා පිච්චිලා යනවා පුතා දේපළ. භූමි කම්පාවට අහු වෙලා පුතා ගිලා බහිනවා දේපළ. නායේ යනකොට අඩි 100 ගාණක් යටට දාලා සමතලා කරලා දානවා දේපළ ජීවිත. ඇයි මේ? අන් සතු දේ හොරා කාලා ප්‍රීතිමත් වෙච්ච අප්පලාට සිද්ධ වෙන දේ. ඒක අපේ ඇහැට පේන්න තියෙනවා පුතේ රටේ. ඇහැට පේන්න තියෙනවා. මේ මෑත භාගෙදි පුතා මෙහෙම බණ කියන තැනදිම කජුගම පැත්තේ මං කිව්වා කජු වික්කට කමක් නෑ ඇඟ විකුණන්න එපා අප්පා කියලා. ඉනටත් පහළින් රෙද්ද ඇඳලා බඩටත් ඉහළින් හැට්ටේ ඇඳලා කජු විකුණනකොට කජු වලට වඩා ඇඟ නේද විකිණෙන්නේ කියලා කියනකොටම ගෑනු 10ක් විතර නැගිට්ටා ගියා පුතා. කජු අම්මලා ටිකක් යක්ෂාවේශ වෙලා ගියා. මං කිව්වා උලාරා යක්කා මජ්ක්‍ධිමා යක්කා නීචා යක්කා ගියා අර අයට කියලා. වෑවෙන්නේ නැතුව ගියා. දරාගෙන ඉන්න බැරුව ගියා. කම්පා වුණා. මෝඝ ගතිය නිසා ප්‍රදර්ශනය කරගත්තා පුතා. ඒ අය එහෙම නිරුවත්ව කජු වික්කා කියන එක ඒකෙන් පෙන්නුවානේ. ඉතුරු ටිකත් කියලා දෙනකන් ඉවසාගෙන හිටියා නම් මං මව්කමේ වටිනාකම කිව්වා පුතා අතීතේ වර්තමානයේ ගලප ගලප. ඒ උන්දලාට ඒක ඉවසගෙන ඉන්න බැරුව මුලින්ම පැන්න. අර කාක්කා කූඩු හැදුවා වාගේ. වඩු කුරුල්ලා උගන්නන්න වරෙව් කියලා ඔක්කොටම එන්න කියලා කුරුළු ජනතාවටම ඉලුක් ගහක් ඉරාගෙන ඇවිල්ලා කූඩුවේ මුල පුරන්න හතර පැත්තට මෙහෙම තිබ්බලු පුතා. ඉලුක් ගහ ඉරාපු කෑලි ටික. තියෙනකොටම කාක්කා මේක පණ්ඩිත. යකෝ ඕක අපිටත් බැරි ඈ. මේ වරේ උයන්න කියලා කොබෙයියයි පරෙයියයි එහෙම ඇදගෙන මේ කාක්කා ගියාලු යන්නේ. අදටත් මෙවුන්ට කූඩුවක් නෑ. කෝටු තිබ්බා බිත්තරේ දැම්මා බිත්තරේ බිම. එහෙමමනේ කරන්නේ. කොහා ආවෙම නෑලු. ඇටයක් විතර වඩු ඇටයක් විතර වඩුවා ගාවට තොපි යනවා. මං නං එන්නේ නෑ ඕකා ගාවට කියලා කොහා ආවෙම නෑලු. ඒකට ඇත්තෙම නෑ. බිත්තර බර වෙනකොට කාගේ හරි එක්ක දැම්මා ගියා. ඒ වාගේ ජාතියක් පුතා මේ බණ අහන ගොඩේ ඉන්නවා. සමහරු හා හා අපිට බෑ තොපි පලයව් කියලා බණ අහන්න ආපු නැති මෙවුනුත් ඉන්නවා. ආපු උන් අතරෙත් ඉන්නවා පුතා අර ජාතිය. ආ ඔය බන් නම් අය මොනවද කියලා මගින් පනිනවා. සමහරු අවසාන වෙනකන් ඉඳලා යම් යම් ප්‍රමාණවලට ගැට ගහගෙන ජීවිතේ තනා ගන්නවා පුතා. එහෙම ලෝකයක් තියෙනවා. ඒ හින්දා අවබෝධයෙන් අවධානයෙන් ඉන්න ඕනෑ සමාජයේ යමක් කියලා දෙනකොට. එතකොට ඒක ගන්න පුළුවන්. උලාරා දැන් අපි හිතමුකෝ මෙහෙම මුවගම්මන පන්සලේ තරුණ ස්වාමින් වහන්සේලා දෙන්නෙක් ඉන්නවා. හිතමු එහෙම උදාහරණයකට. එක්කෙනයිද ඉන්නේ? එක්කෙනයි ඉන්නේ. මං උදාහරණයකට හිතනවා දෙන්නෙක් ඉන්නවා කියලා. දෙන්නෙක් ඉඳලා මුවගම්මන දායක සභාවේ යම් පවුලකින් දානෙ ගෙනල්ලා මල් පූජාවට ඇවිල්ලා බෝධි පූජාවට ඇවිල්ලා එක ස්වාමින් වහන්සේ කෙනෙක් එක්ක එක දායක මහත්තයෙකුගේ දියණියක් වූ අංගනාවක් ප්‍රේම සම්බන්ධතාවයක් පටලවා ගන්නවා. පටලවාගෙන එක දවසක් හඳ ඇති ඇසළ පෝය දවසක අපි දෙන්නා යමු කියලා අභිනිෂ්ක්‍රමණය කරන්න නෙමෙයි. අභිනිෂ්ක්‍රමණය කරලා ඉඳලා ආපහු ගිහි ගෙට යන්න යමු කියලා දෙන්න යනවා. පැනලා යනවා. අර දායක පවුලත්.. දායක සභාවේ කණ්ඩායමකුත් පහුවදා උදේ ඉඳලා පුතා දැන් තව හාමුදුරු කෙනෙක් ඉන්නවනේ. එක්කෙනෙක්නේ පැනලා ගියේ. අර ඉන්න හාමුදුරුවන්ට දානෙත් නෑ, බුදුහාමුදුරුවන්ට දානෙත් නෑ, දෙන්න එපා ඔය ගණයන්ට දාන්න. දැක්කනේ? ගෙනිහින් වැඳ වැඳ දුන්නා, කෑවා, තෙල් මන්ද මේරුවා, පැන්නා. දෙන්න එපාඩේ බත්. අපි නම් දෙන්නේ නෑ. තොපි පුළුවන් නම් දීපියව. ඔය විතරක් නෙමෙයි කරලා තියෙන ජාතික අර පන්සලටම පුතා නිගා කරනවා. දැන් එක හාමුදුරු කෙනෙක් වැරද්දක් කෙරුවේ. අනිත් ඉන්න හාමුදුරුවෝ බෝසත් ස්වාමින් වහන්සේ. අපි කියමුකෝ හාමුදුරුවෝ නෑ, බුදුහාමුදුරුවෝ බෝධිරාජානන් වහන්සේ. මේ වැඩ ඉන්න පන්සලටනේ මේ ගල් ගහන්නේ. නිගා කරන්නේ. අර පසඟ තියලා වැඳලා බත් දීපු අයම මේ. ආන් යක්කා පුතා. අර හොඳ එවුන් යකා වැහෙන වෙලාව. පාඩුවක් වෙනකොටම අලාභයි කියලා දැනෙනකොටම පටන් ගන්නවා. ගල් ගහන්න, නින්දා කරන්න. ඒ යකා. දැන් වැරැද්ද කෙරුවේ කවුද? තමන්ගෙම කෙල්ල පන්සලේ හාමුදුරුවොත් එක්ක පැනලා ගියා. එතකොට තමන්ම බඩේ ඉඳලා හදාගෙන ආපු කෙල්ල හදාගන්න බෑ. අර කොහෙන්දෝ ඇවිල්ලා මහණ වෙලා හිටපු මේ තරුණ ස්වාමීන් වහන්සේ තමයි හදන්න යන්නේ. ඊට පස්සේ මේ අම්මයි තාත්තයි කරන්නේ කෙල්ලට බබා හම්බෙන්න 7 මාසේ පිරෙනවා කියනකොට මේ කැක්කුම හැදිලා ගිහින් අර කි ගෙනල්ලා. අර කි ගෙනල්ලා ඉවරලා අනිත් හාමුදුරුවෝ ගාවට එනවා සෙත් පිරිත් කියන්නලු. අර දන් දෙන්නේ නැතුව බැනපු අනිත් හාමුදුරුවන්ට එන්නලු සෙත් පිරිත් කියන්න. කඹුරාපන් ඇයි බොලන්. ආන් ඒ ගතියට පුතා යකා කියලා කියන්නේ. ඈ ගෑණි මිනිහයි උදේ ඉඳලා රෑ වෙනකම් වෙලේ වැඩ කරලා වැඩ කරලා වැඩ කරලා දෙන්නම ඇලෙන් නාගෙන ගෙදර ආවා. ගෑණි රෑට කෑම උයනවා. මිනිහා ගියා කඩේ පැත්තට ගිහින් එන්නම් කියලා. ගිහිල්ලා එන්නම් කියලා ගියපු මේ මනුස්සයා කීප දෙනෙකුට අහු වෙලා හොඳටම බිව්වා. බීලා බීලා ගානට පදම් කරගෙන ආවා. එනකොට අරුන් දා උයලා පිහලා ඔක්කොම කරලා බෙදලා ඉවරයි. බත් එකක් ගෙනත් දුන්නා, වතුර එකක් ගෙනත් දුන්නා. මෙවුන්දත් පැත්තකින් ඉඳගෙන ඉන්නවා. මේ මිනිහා බීලා ඇවිල්ලා කනවා. එතකොටම හැපුණා ගල් කැටයක්. පරාරි ගාලා හැපුණා ගල් කැටයක්. ගල් කැටේ හැපෙනකොටම බත් පිඟාන අර ගෑණිගේ ඔළුවට උඩින් ගියා. අර එකට වැඩ කර කර ඉඳලා සෙනෙහෙ බරව ඇවිල්ලා ඇලෙන් නාලා කොන්දත් අතුල්ලලා ගෙදරට එක්කන් ඇවිල්ලා තේත් හදලා දීලා ගිහිල්ලා ආවාට පස්සේ මේ වෙරි වෙලා ආපු කූතාඬියාට බත් එකයි වතුර එකයි අතට දීලා ප්‍රාතිහාර්ය පාපු මේ ගෑණිට කරපු දේ බලන්නකෝ අරකම. ආ යකා එන වෙලාව. ඈ ගුණවත් වගේ ඉන්නවා එක පාරටම මතු වෙලා එනවා පුතා කෙලෙස්. කෙලෙස් ගිනි එනවා මතු වෙලා. කෙලෙස් දුරු කරන තාක්කල් අපි පුතා යක්ෂ ගති වහගෙන තදංග වශයෙන් ඉන්නේ. තදංග වශයෙන් තද කරගෙන ඉන්නේ. Tamanට පාඩුයි කියලා දැනෙනකොටම මෝඩයාට පාඩුයි කියලා දැනෙනවා පුතා සමහර දේවල්. එතකොටම ආන් අර යකා මතු වෙලා එනවා. තමන්ම වදාපු අම්මට සලකන්නේ නෑ ගහලා පන්නනවා. කොහෙන්ද ආපු අර ගෑණියක් ඉඳලා. සමහර පිරිමි. නෑ. හෘද සාක්ෂිය මහලා බලන්නකො මේ පිට්ටනියේ කී දෙනෙක් ඉන්නවද එහෙම පිරිමි කියලා. අම්මව පන්නලා ගෑණිව තියාගෙන ඉන්න පිරිමි නෑ මෙතන. බාගෙට බාගයක් අම්මට සලකන්නේ නෑ. ගෑණිට සලකන්නේ. මං දන්නේ නෑ කියලා. මං දන්නේ. ඒ වගේ මේ ගෑණි අර අරුන්දා හදාපු කොල්ලාව අරගෙන අවුරුදු 25 දී 30 දී ඌ සතු සම්පත් උගේ ශක්තිය මේ ගෑණි කකා අර ගෑණිට වල කපනවා. මේ ගෑණිගේ ඔඩොක්කුවේ ඉන්න කොල්ලා ලොකු වෙලා ඌ ගෑණියක් ගෙන ආපු දවසට මෙවුන්දට තලනකොට ආ මතක් වෙනවා. එතකොට වැඩේ වෙලා ඉවරයි. එතකොට වැඩේ වෙලා ඉවරයි. මේ දෙක බැලන්ස් කරලා හිතා ගන්න බැරි නම්, මේ දෙක කිරලා මැනලා හිතා ගන්න බැරි නම්, මොකද්ද පුතේ බෞද්ධකම? මොකද්ද අපිට තියෙන බුද්ධිය? මේ කීප දෙනාට සමගියෙන් ඉන්න බැරි නම් කොහොමද අපි ලෝකයක් හදන්නේ? රටක් හදන්නේ? ඔය පාර්ලිමේන්තුවේ ඉන්න භාගෙට භාගයක් පුතේ දික්කසාද වෙච්ච අප්පලා නේ. තමන්ගේ පවුල් ජීවිතේ එකට තියාගන්න බැරුව රටක් එක්කන් කොහොමද ඉන්නේ පුතා? ඈ? රටක් එක්ක යන්න පුළුවන්? බෑනේ. ගෑණි දෙපරාදුවට පැත්තකට ගිහිල්ලා නඩු කියනවා, ඕක හොරා කාලා තියෙන්නේ. මටත් අයිති කෝටි ගාණක් ඉල්ලන්නේ පුතා. කෝටි ගාණක් වස්තුව ඉල්ලනවා. දික්කසාද නඩුවේ. සමහරු කසාද බැන්දෙත් නෑ, මං හිතන්නේ සමාජ සේවයට කැමති හින්දා. කසාද බඳින්නෙම නැතුව ඉන්නවා. එහෙම ඉන්න පිරිසකුත් ඉන්නවා. ඒ වුණාට රටේ ජාතිකත්වය ගැන උන්දා කතා කරනවා වඳ බෑපු අප්පලා. කේනෑරි වෙච්ච මහ පව් ජීවිත තියෙන පරිසරයක් පුතේ අපිට තියෙන. ඒ හින්දා යකා කියන්නේ වෙන මොනවටවත් නෙමෙයි. යම් සමාජයක ජීවත් වෙන සත්පුරුෂ සත්වයන්ට කායිකව හෝ මානසිකව කුමන හෝ වේලාවකදී යම් බියවැද්දීමක්, රිදවීමක්, මරා දැමීමක් සිදු කරයිද ඒකා යකා..